තාක්ෂණය ගැන හොයන ඔයාව අයිබෝන් කියලා පිළිගන්නවා SL Geek එකකින් එන තවත් වීඩියෝකට. අපි මේ වෙද්දි දන්නවා ශ්‍රී ලංකා විදුලි සංදේශා නියාමන කොමිසම් සභාව එහෙම නැත්නම් TRCSL මේකේ නිර්දේශයකට අනුව ලංකාවේ ඉන්න ISP ලා එහෙම නැත්නම් ඉන්ටර්නෙට් සර්විස් ප්‍රොවයිඩර්ස් ලා එහෙම නැත්නම් සරලවම ඩයලොග් මොබිටෙල් හච් එටිසලාට් එයාටෙල් මේ වගේ අපි පාවිච්චි කරන SIM cards වල අයිතිකාර ආයතනය එහෙම නැත්නම් ඩයලොග් හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් එහෙම නැත්නම් SLT හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් එහෙම නැත්නම් Bell 4G මේ වගේ විවිධ ලංකාවේ සර්විස් ප්‍රොවයිඩර්ස් වල සියලුම දෙනාම මේ සමාගම් වල ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් භාවිතා කරලා කිසිම සෝෂල් මීඩියා එකකට ලොග් වෙන්න බැරි තත්යකට මේ විදිහට පත් කරලා තියෙනවා. ඊටම සුළු කාලයකට විතරයි මේ විදිහට සෝෂල් මීඩියා බ්ලොක් කරේ. නමුත් මේ රටේ පවතින වාතාවරණයත් එක්ක රජයට සිද්ධ වෙලා තියෙන තව දුරටත් මේ සෝෂල් මීඩියා බ්ලොක් එක ඉදිරියට ගෙනියන්න. ඉතින් මේ වීඩියෝ එක බලනවා කියන අනිවාර්යයෙන්ම VPN එක පාවිච්චි කරන කෙනෙක්. ඉතින් VPN එක පාවිච්චි කරන කෙනෙක් විදිහට ඔයාලට මේ වෙද්දි ගොඩක් ප්‍රශ්න ඇති. VPN එක කියන්නේ ඇත්තටම මොකද්ද? VPN වලින් අපි data හොරකම් කරනවද කවුරු හරි? VPN අනාරක්ෂිතද? අපේ account hack වෙයිද? ලංකා VPN භාවිත කරන එක තහනම්ද? ලංකා social media වල log වෙන එක තහනම්ද? එහෙම නැත්නම් ලංකා මේ විදිහට තහනම් දේවල් මොනවද? මේක තව කොච්චර කාලයක් ඇතිද? මේ වගේ ප්‍රශ්න කිහිපයක් අනිවාර්යයෙන්ම වාට ඇති. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක අවසානයේ වාට මේ හැම දෙයකටම උත්තර ලැබෙවි කියලා. මේ වීඩියෝ යාළුවන්ට වටිනවා කියලා හිතනවා නම් මතක ශෙයාර් කරන්න. ඒ වගේ පල්ලතේ රතු පාට subscribe button එක click කරොත් තමයි ඉස්සරහට මේ වීඩියෝ එකක් ගාඩම ගෙන ගන්න හම්බෙන්නේ. හොඳයි. VPN ගැන මීට සමාන වීඩියෝ මම මීට අවුරුද්දකට විතර කලින් හදලා තියෙනවා. මම හිතනවා ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් මේ වීඩියෝ මේ වෙද්දි බලලා ඇති කියලා. කොහොමද මේ වෙද්දි ඔයගොල්ලෝ ගොඩ දෙනෙක්ම අහන නිසා නිතරම මේ ප්‍රශ්න මම අලුතෙන් වීඩියෝ එකක් හදලා මේ විදිහට ඔයගොල්ලන්ට ගේන්න හිතුවා. ඉතින් මේ අනුව අපි මුලින්ම කතා කරන්න ඕනේ VPN එක කියන්නේ මොකක්ද කියලා. VPN එක කියන්නේ virtual private network එකක්. මෙතන සරලව වෙන්න අපේ අන්තර්ජාලයට කනෙක්ට් වෙද්දී අපේ ISP අපිට IP address එකක් ලබා දෙනවා. හරියට අපේ ගෙදරට ලියුමක් යවන්න අපේ ගෙදර address එකක් පාවිච්චි කරනවා වගේ ඔයා අන්තර්ජාලයට පිවිසෙද්දී ඔයාටත් ඒ වගේ address එකක් ලැබෙනවා. ඊතනට facebook.com එකට යන්න ඕනේ කියලා අර address එක through තමයි අනිවාර්යයෙන්ම ගමන් කරන්නේ Facebook කියන website එකට. මෙන්න මේ හේතු නිසා තමයි ලංකාවේ ඉන්න ඕනම service provider කෙනෙක්ට ඔයා මේ වෙලාවේ මොකද්ද කරන්නේ ඉන්ටර්නෙට් එකේ? ඔයා මේ වෙලාවේ ඉන්න website එක මොකද්ද? මේ වගේ හැම විස්තරයක්ම සවිස්තරාත්මකව බලා ගන්න පුළුවන් ඉන්නේ. මේ හැමදේම පුළුවන් උනේ අර IP address එකකින් ඉඳලා. ඉතින් නිකම්ම හිතන්න ඔයාලට පුළුවන් වුණා මේ IP address එක වෙනස් කරන්න. එහෙම නැත්නම් වෙනත් IP address එකක් පාවිච්චි කරලා මේ website එකට log වෙන්න. මෙතනින් එහාට කිසිම විදියකට ඔයාගේ දත්තයක් මේ service providers ලාට අරගන්න බෑ. මෙන්න මෙහෙම කරන්න තමයි සරලම් VPN කියන දේවල් අපි අතරට එන්නේ. මේ VPN එක පාවිච්චි කරලා අපිට හැකියාව තියෙනවා මෙතනින් එහාට අපිට ISP දීලා තියෙන මේ IP address එක පොඩ්ඩක් පැත්තකින් තියලා වෙනත් IP address එකකින් අන්තර්ජාලය සැරිසරන්න. මෙතන ප්‍රධාන විදිහට වාසි දෙකක් තියෙනවා. එකක් තමයි ඔයාගේ service provider හෝ කිසිම කෙනෙක්ට ඔයා මොනවද කරන්නේ? ඔයා ඉන්ටර්නෙට් එකට ගිහලා මොන site වලට යනවා? මොන දේවල්ද කරන්නේ කියලා කාටවත් බලා ගන්න බැරි වෙනවා. අනිත් වාසිය තමයි මේ වෙද්දි බ්ලොක් කරලා තියෙන websites වලට යන්නත් ඔයාට තවදුරටත් අවස්ථාව ලැබෙනවා. පළවෙනි කාරණේ ගැන අපි කතා කරා. දෙවෙනි කාරණේ තමයි සරලව VPN එකේ අපි ගොඩක් වෙලාවට බලාපොරොත්තු වෙන්නේ. ඒ තමයි උදාහරණයක් විදිහට මේ දවස්වල Facebook යන්න බෑ. නමුත් අපි මේ විදිහට දන්න ප්‍රායෝගිකව VPN එකක් දාලා අපිට Facebook යන්න පුළුවන් කියලා. මෙතනදී ඇත්තටම ඔයාගේ ISP කරන්නේ ඔයාගේ IP address එක facebook.com සහ ඒ සම්බන්ධ services වලට connect වෙන එක නවත්තන එක. මෙතනදී අපි VPN එක පාවිච්චි කරාම තවදුරටත් අපිට අර IP address එක නෙමෙයි ලැබෙන්නේ. මෙන්න මේ හේතු නිසා කිසිම බාධාවකින් තොරව අපිට පහසුවෙන් ඕනම social media network එකකට connect වෙන්න පුළුවන්. තව කොට දෙනෙක් අහන ප්‍රශ්නයක් තමයි මෙතන මේ විදිහට අපිට ටික දවසක් ඇද්දි VPN block කරන්න පුළුවන්ද? VPN එක නැති වෙන්න පුළුවන්ද කියලා. ඉතින් මේකට හොඳම උදාහරණය තමයි චීනය. චීන රටේ මේ විදිහට Facebook කියන social media එක block කරලා සෑහෙන කාලයක් යනවා. නමුත් ඒ රටේ මිනිස්සු තෝරන තරම් VPN දාගෙන අන්තර්ජාලය සැරිසරනවා. ඒකට නීතිමය බාධාවක් හෝ කිසිම බාධාවක් නැහැ. ඉතින් චීනය වගේ ගොඩක් තාක්ෂණික උසස් රටක එහෙම නැත්නම් තාක්ෂණික ගොඩක් ඉස්සරහට ගිහපු රටකත් ඒ වගේ දේවල් කරන්න පුළුවන් ලා. එතනින් උදාහරණයක් ගන්න පුළුවන් VPN කියන දේ block කරන එක එහෙම ලේසි කාරණයක් නෙමෙයි කියන එක. මොකද මේ IP address එකක් කියන්නේ ඇත්තටම අපේ ගෙදරට කම්පියුටර්ස් එක තිබ්බා කියලා මේ IP address එක අපිට මේ හැමතිස්සෙම එකම එක ලැබෙන්නේ නැහැ. VPN එකටත් මේක සමානයි. ඉතින් අපිට මේ එකම IP address එක නේ මේ IP address එක අන්තර්ජාලයට connect වෙන වතාවක් ගන්න වෙනස් වෙනවා. මෙන්න මේ හේතු නිසා මේක කරන්නේ ගොඩක් සංකීර්ණ දෙයක්. ඊළඟට ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් මහ ප්‍රශ්න තමයි VPN කියන දේ නීති විරෝධීද කියන එක. මේකට උත්තරේ නැහැ. VPN කියන එක මේ ලෝකේ පුරාම පාවිච්චි කරන්න පුළුවන්. ඇත්තට මේක පාවිච්චි කරන්නේ තමන්ගේ privacy එක. එහෙම නැත්නම් පෞද්ගලිකත්වය ආරක්ෂා කරගන්න පුළුවන් එක්තරා tool එකක් විදියට. මොකද මේ ලෝකේ ගොඩම privacy, එහෙම නැත්නම් privacy කියන එක හැමෝම ගොඩක් මුල් තැනක් දෙන දෙයක්. තමන් අන්තර්ජාලයත් එක්ක මේ දේවල් ගොඩක් දුරට නැති වෙන නිසා ගොඩක් ලොකු සමාගම් පවා ඉදිරිපත් වෙලා ඉන්නවා. මේ අපේ තියෙන පෞද්ගලිකත්වය ආරක්ෂා කරන්න. ඉතින් මේකට පාවිච්චි කරන්න පුළුවන් tool එකක් තමයි VPN කියන්නේ. උදාහරණයක් විදිහට මම පෞද්ගලික VPN එකක් නිතරම පාවිච්චි කරනවා. ඉන්ටර්නෙට් බ්ලොක් කරලා තිබ්බත් නොතිබ්බත්. ඉතින් ඒක නිසා VPN කියන නරක දෙයක් නෙමෙයි. VPN කියන්නේ නීතියට පැටහැනි දෙයක්ුත් නෙමෙයි. අනිත් වැදගත්ම දේ තමයි මේ වෙද්දි social media තහනම් කරලා නැහැ ශ්‍රී ලංකාවේ. social media වලට පිවිසෙන්න එපා, social media වලට යන්න එපා කියලා කිසිම කෙනෙක් කිසිම news එකක කිසිම තැනක සඳහන් කරලා නැහැ. මෙන්න මේ වගේ වකවානුවක social media භාවිතා කරා කියලා කිසිම ගැටලුවක් නැහැ. අපි දන්න එකම දේ TRCSL එකේ ඉල්ලීමකට අනුව ISP ලා අන්තර්ජාලය බ්ලොක් කරලා තියෙනවා. මේ social media බ්ලොක් කරලා තියෙනවා කියලා විතරයි. අඩුම ගානේ TRCSL එකෙන්වත්
ශ්‍රී ලංකාවේ සාමාන්‍ය මිනිස්සු කාටවත් දැනුවත් කරලා නැහැ සෝෂල් මීඩියා භාවිතා කරන්න එපා කියලා. හැබැයි එක දෙයක් තියෙනවා සෝෂල් මීඩියා තුල අපි කරන වැරදි දේවල් ජාතිවාදී අවසන පෝස්ට් වෙන්න පුළුවන් එහෙම නැත්නම් වෙනත් දේවල් එක එක නරක දේවල් ගොඩක් වෙලාවට මේ අන්තර්ජාලය બ્લોක් කරන්න හේතුව තමයි අපි ඇත්තට මිනිස්සු විදිහට අපි හිතන්නේ නැති දේවල් සෝෂල් මීඩියා වල පෝස්ට් කරනවා. නික එකපාරට මොකක් හරි පොඩි විස්තරයක් දැනගත්තේ ගමන් මේක ලොකු කරලා ගොඩක් ලොකු විදිහට සෝෂල් මීඩියා තුල මේක පෝස්ට් කරනවා. අපි දෙපාරක් හිතන්නේ මේක ඇත්තද බොරුද මේ වගේ විවිධ කටකතා බොරු කතා මෙහෙම සෝෂල් මීඩියා තුල ගිහිල්ලා ගොඩක් ලොකු ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන් නිසා තමයි මේ විදිහට සෝෂල් මීඩියා ශ්‍රී ලංකාවේ બ્લોක් කරේ. මේ විදිහට ලංකාවේ සාමයේ කඩ වෙන විදිහේ ක්‍රියාවන් සිද්ධ කළොත් මේ ලංකාවේ රජයේ ඇතුළු පොලිසියට හැකියාව තියෙනවා ඔයාව වසර ගානකට සිර දඬුවමක් ලබා දෙන්න. ඉතින් ඒක නිසා ඒ දේවල් කරන්න යන්න එපා. නමුත් අපි හැමෝම කැමති ජීවිතේ සෝෂල් මීඩියා භාවිතා කරන්න. ඒ වගේම අපි ගොඩ දෙනෙක්ට මේ ජාතිවාදී කියන දේවල් එතරම් අදාළ කාරණා නෙමෙයි. නමුත් අපි ගොඩ දෙනෙක් බල සෝෂල් මීඩියා වල ඉන්න සෝෂල් මීඩියා වල ඉඳගෙන සාමාන්‍ය විදිහට අපේ ජීවිතය ගත කරන්න. ඉතින් මෙන්න මේ වෙලාවට VPN පාවිච්චි කරා කියලා නීති අනුකූලව මේ වෙද්දි වරදක් නැහැ. ඊළඟ කාරණයක් ගැන නම් තරමක් දුරට කලබල වෙන්න ඕන කාරණයක්. මොකද හේතුව VPN නිසා අපේ data අපේ accounts hack වේද අපේ data වෙන කෙනෙක් අතට යයිද කියන ප්‍රශ්න තමයි ඊළඟ ගැටලුව. මේකට හරියටම උත්තරයක් දුන්නොත් උත්තරේ ඔව්. ඔයා පාවිච්චි කරන VPN එකට ඔයා කරන දේවල් හැමදේම දැනගන්න පුළුවන්. මෙන්න මේ හේතුව නිසා තමයි සරලව කියන public wifi පාවිච්චි කරන්න එපා කියලා. wifi network එකට connect වෙලා ඉන්න වෙන කෙනෙක්ට පුළුවන් ඔයාගේ විස්තර අරගන්න. ඔයාගේ passwords උනත් අරගන්න පුළුවන්. මේක නිසා තමයි පොදු ස්ථානවල තියෙන නිකන් තියෙන wifi එකෙන් වැඩි පාවිච්චි කරන්න එපා කියන්නේ. මෙන්න මේ විදිහට මේක VPN එකටත් අදාළයි. VPN එක පාවිච්චි කරද්දී ඔයා අනිවාර්යයෙන්ම යන්නේ VPN එක හරහා. VPN එකට සියලුම දේවල් සියලුම විස්තර ඔයාගේ අරගන්න හැකියාව තියෙනවා. මෙන්න මේ හේතුව නිසා හරියටම secure VPN එකක් පාවිච්චි කරේ නැත්නම් මේගොල්ලන්ට පුළුවන් ඔයාගේ data වෙනත් කට්ටියට විකුණන්න. අන්තර්ජාලය අපි නොමිලේ ඕන තරම් VPN බලා ගන්න හම්බ වෙනවා. නොමිලේ VPN සර්විසස් ඕන තරම් තියෙනවා. හැබැයි මේ VPN වලදී ගොඩක් වෙලාවට සිද්ධ වෙන්නේ මේගොල්ලෝට මේ සර්විස් එක දීලා ඔයාගේ දත්ත වෙනත් කට්ටියට විකුණන එක. මේ විදිහට විකුණලා අහුවෙච්ච ප්‍රධාන VPN එක තමයි Turbo VPN කියන්නේ. මම දන්නවා ඔයගොල්ලන්ගේ බහුතරයක් දෙනෙක් මේ VPN එක මේ වෙද්දි පාවිච්චි කරනවා ඇති. මේ වගේම ඔයගොල්ලෝ පාවිච්චි කරන බහුතරයක් VPN මේ වගේ data sell කරා කියලා ආරංචි වෙලා තියෙනවා. Play Store එකේ VPN කියලා search කරාම උඩින් වෙන VPNs ගොඩක වගේ අපිට බලා ගන්න අපිට third parties වල VPN එකෙන් data විකුණලා තියෙනවා. ඉතින් මෙන්න මේ හේතුව නිසා තමයි ගොඩක්ම secure VPN එක පාවිච්චි කරන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් මම පාවිච්චි කරන්නේ x-vpn. මේ වීඩියෝ එකේ කිසිම sponsorship එකක් නැහැ. මම පාවිච්චි කරන VPN එක x-vpn. මෙතනත් එහාට ගියාට පස්සේ තවත් VPN එකක් තියෙනවා tunnel bear කියලා. මේකත් ගොඩක් හොඳයි. හැබැයි මේගොල්ලන්ගේ නම් data පොඩ්ඩයි අපිට හම්බ වෙන්නේ. ඊට පස්සේ විවිධ ක්‍රම පාවිච්චි කරලා මේ data වැඩි කරගන්න පුළුවන්. එහෙම නැත්නම් සල්ලි ගෙවලා පාවිච්චි කරන්න පුළුවන්. x-vpn ලගේ free service එකකුත් තියෙනවා. ඒ වගේම premium service එකකුත් තියෙනවා. ඔයා premium service එක පාවිච්චි කරනවා නම් ගොඩක්ම speed එකෙන් internet එකට යන්න පුළුවන්. ගොඩ දෙනෙක් අහනවා මේ වීඩියෝස් අප්ලෝඩ් කරන්නේ කොහොමද කියලා. මම හැම වෙලෙම පාවිච්චි කරන x-vpn එක. මෙතන තමතර තවත් pure VPN කියලා එකක් තියෙනවා. මේකේ link එක පල්ලා description එකේ දාලා තියන්න. මම ප්‍රධාන විදිහට recommend කරන්නේ මේ VPNs තුන. අවසානම දේ තමයි මේ අන්තර්ජාලය block කරපු එක තව කොච්චර කාලයක් තියෙයිද කියන එක. ඒකට හරියටම උත්තරයක් මට තාම හොයාගන්න බැරි වුණා. හැබැයි දල වශයෙන් සමහරක් විට මම මේ වීඩියෝ එක හදලා තව පැය කිහිපයකින් මේක unblock කරන්නත් ඉඩ තියෙනවා. සමහරක් විට මේ තියෙන ප්‍රශ්න තියෙන විදිහට තවත් මේ දේවල් සිදුවෙන විදිහට දවසක් දෙකක් සතියක් වුණත් මේ දේ තියෙන්න පුළුවන්. ඉතින් හොඳම දේ තමයි VPN එක පාවිච්චි කරාට ගැටලුවක් නැහැ. හැබැයි ජාතිවාදී post හෝ එහෙම නැත්නම් වෙනත් රට තුල ප්‍රශ්නයක් ඇති කරන post කිසිම දෙයක් publish කරන එක නවත්තන්න සහ share කරන එක නවත්තන්න ඕනම විස්තරයක් දැනගත්තේ ගමන් ඒක තවත් කෙනෙක්ට යවන්න කලින් මේ තොරතුරේ සත්‍ය අසත්‍යතාවය දෙපාරක් හිතලා බලලා මේ විදිහට social media පාවිච්චි කරොත් කිසිම කෙනෙක්ට හානියක් නෙමෙයි. ඕගොල්ලන් හැකියාව ලැබෙවි සාමාන්‍ය විදිහට ඉස්සර වගේ social media තුල නැවතත් ඉන්න. ඒ වගේම ඉතාමත් ඉක්මනට මේ block එක අරගන්නත් මේක උදව් වෙවි. ඉතින් මේ වගේ සිද්ධි නැවතත් රට තුල ඇති නොවෙන්න අපි කටයුතු කරමු පුළුවන් තරමක් සෑම ආගමකටම එක විදිහටම ගෞරව කරලා මේ පුංචි ශ්‍රී ලංකාව ගොඩක් ශක්තිමත් රාජ්‍යයක් කරන්න අපි හැමෝම එකතු වෙමු. ඉතින් මේ වීඩියෝ නටබඩ ගොඩක් ස්තුතියි. share කරන්න මේ වීඩියෝ නොදැන යාළුවෝ දැනගන්න. ඒ වගේ පල්ලෙතර අතුපට subscribe button එක click කරොත් තමයි ඉස්සරහටම වීඩියෝස් ගාවටම ගෙන ගන්න හම්බෙන්නේ. මේ subscribe button එක බෙල් එකන මේක click කරන්න. එතකොට අපි දාන වීඩියෝස් මිස් නොකර ගන්න notification එක ගෙන ගන්න පුළුවන්. ඔයාගේ දවස මතක තුපල්ලෙන් comment කරන්න. අපි තාත් වීඩියෝ එක හැම එකක් ඔයගලන්ට සුබ දවසක්. අපි ඉස්සර ගී තාත් වීඩියෝ එක හම්බෙමු.